මහේෂ්මතිය පරාජය කරන්න කලින් දෙපාරක් හිතන්න වෙයි. ඉන්න මම හිතුවේ මම සටන් කරන්නේ මහේෂ්මතිය වෙනුවෙන් කියලා. මම දිනුවා. නැවත වතාවක් මහේෂ්මතිය මම බේරගත්තා. ඒක අසාධාරණයි. යුද්ධයේදී හැම දෙයක්ම සාධාරණයි සහෝදරයා. ඔයා ජයග්‍රහණය කරා. දැන් මම ඇදගෙන වැටෙනවා. මම යුද්ධයේ දිනුවේ. මමයි ජයගත්තේ. ඔය ඇති. ඔය දෙන්නටම ඕනේ යුද්ධ සෙල්ලම් කරන්නද? දෙන්න මෙන්න මාත් එක්ක. මේක තමයි යුද්ධය. සටන් කරන්න අපේ මිනිස්සු දහස් ගාණක් යවුවා. ඒත් මේ ටික දෙනා විතරයි ආපහු ආවේ. එයාලා පරාජය වෙලාද මාතාවනි? නෑ, අපි දිනුම්. විජයග්‍රහණය මෙන්න මේ වගේ තමයි. යුද්ධය සෙල්ලමක් නෙමේ. කීර්තිය ලබා ගන්න බොහෝ කැපකිරීම කළ යුතුයි. ඔබලා මිනිසුන්ගේ යුද්ධයට මෙහෙයවනකොට අහිංසක මිනිසුන්ගේ ජීවිත තියෙන්නේ ඔබලාගේ අතේ. ඔබලා වැඩියෙන්ම හිතන්න ඕනේ අන්නේ ජීවිත ගැනයි. මට ඔයාගේ උදව් ඕනේ. ම්ලේච්චයන්ගේ කඩුව භාවිතා කරපු එක හොඳ උපායක්. මමත් ඒකෙන් පටලැවිලා හිටියේ. එහෙත් ඔයා මිනිමරුවෙක් නෙමෙයි යමාග්නි. ඔයා හරි. මම මිනිමරුවෙක් නෙවෙයි. මං දේශප්‍රේමියෙක්. මට ඔයාව නවත්තන්න ඉඩ දෙන්න බෑ. ඔයාට රිදවන්න මට ඕනේ නෑ යමාග්නි. මට දැනගන්න ඕනේ ඇයි කියලා විතරයි. ඔයාට ඇයි කියලාද දැනගන්න ඕනේ? මම අනාගතය වෙනුවෙන් ඒක කළේ. සාමය වෙනුවෙන් ඒක කළේ. අපේ මිත්‍ර සම්මුතිය වෙනුවෙන්. ඔයාට පේන්නේ දෙයක් මොන වගේ කෙනෙක්ද කියලා. ඔයාට ඕනේ කියන රජ වෙනවා දකින්නද? එයා තමයි රජකමට උරුමකාරයා. ඒ වගේම ඔයාගේ සහෝදරයා. මගේ සහෝදරයා මිය යා යුතුයි. හැම කෙනාගේම යහපත වෙනුවෙන්. ඔහු රජකමට පත් වුණාම අනිවාර්යයෙන්ම මගේ රාජ්‍යය ඔබේ රාජ්‍යය යුද්ධයකට පටලවාවි. මගේ පියා ගොඩනගපු හැම දෙයක්ම ඔහු විනාශ කළා දායි. හිතලා බලන්න. ඔහු ජීවත්ව සිටියොත් මේ හැම දෙයක්ම විනාශ වෙයි. එහෙත් ඔහු මිය ගියොත් මගේ රාජ්‍යය තවත් ශක්තිමත් වෙයි. මගේ ජනතාව සමෘද්ධිමත් වෙයි. ඔයාට පුළුවන් මට උදව් කරන්න. අපි දෙන්නට එකතු වෙලා පුළුවන් ඒවා විනාශ කරන්න. මම මේකට උදව් කරන්නේ නැහැ. ඒත් එයා මේ ඇත්ත දැනගෙන වාට කරදර කරනවා බලන්නත් මට බෑ. මාමා මම කැමතියි ඔබගෙන් දෙයක් අසා දැනගන්න. බාහුබලි කුමරුනි, ඕනෙම දෙයක් මගෙන් අහන්න. මම දන්නවා කෙනෙක් යමක් කරන්න හදනවා. ඒත් ඒක වැරදි දෙයක්. ඒත් ඒක විශාල යහපතක් වෙනුවෙන්. ඔබ අහන්නේ හොඳ අවසානයක් තියෙනවා නම් වැරදි දෙයකට උනත් සමාව දෙන්න පුළුවන්ද කියන එක. ඔව් මට තේරෙන්නේ නැහැ මොනවද කරන්න ඕනේ කියලා. මොකද්ද මම කරන්න ඕනේ හරි දේ? මොකද්ද හරි දේ මොකද්ද වැරදි? ඒ මොහොතේ කාටද කියන්න පුළුවන්. සමහර දේවල් වල හරි වැරද්ද තේරෙන්නේ අවුරුදු ගාණක් ගියාට පස්සේ. ගුරුදේවයනි, අවසරද යමක් පවසන්න. මම මෙහෙට ආවේ ඔයාගේ තියෙන ආයුධ බලන්නයි කට්ටප්පා. ඒත් මට පේනවා අපේ කුමාරයාට මගේ උපදේශ අවශ්‍යයි කියලා. ගුරුතුමනි මම දන්නේ ඔබත් එක්ක මට මේ සාකච්ඡා කරන්න පුළුවන්ද කියලා. ඔබේ මව විසින් මාව නෙවෙයිද තෝරගත්තේ ඔබට යුවරජ වෙන්න මාර්ගය පෙන්වන්න? මට වැඩියෙන් සුදුසු කවුද? ඒ ඔබටම බාර දෙන්නම්. ඉතින් කියන්න කුමරුනි, කතා කරන්න. අපේ අමුත්තන් වන කුමරිය ගැන අලුත්ම තත්ත්වය ගැන මම සෝදිසියෙන් ඉන්නේ. මොනවා? ඇයි ඔබට කිව්වද? මහේෂ්මතියේ සිදුවන සිදුවීම් ගැන මට කවුරුත් කියන්න අවශ්‍ය නැහැ. මම හැමදේම දන්නවා. හැම දෙයක්ම මගේ ඇහැට කනට පේනවා. ඒ හැකියාවන් යම් දවසක මම ඔබට උගන්වන්න. ගුරුතුමනි මට තේරෙන්නේ නැහැ මොනවද කරන්න ඕනේ කියලා. ඒ තමන්ගේම සහෝදරයා විනාශ කරන්න උත්සාහ කළා. ඒත් ඔහු දුෂ්ට රජ කෙනෙක් බව නම් ඇත්තක්. ගැටලු ඇති වෙන එක හොඳයි බාහුබලි. ඒත් ඔයා රජ වෙන්න බලාපොරොත්තු වෙනවා නම් ක්‍රීඩාව පුරුදු වෙන්න වෙනවා. ක්‍රීඩාව? ඔයාගේ අවට බලන්න බාහුබලි මේ සුන්දර උද්‍යානයේ දිහා. මේක නිකම්ම පොළවෙන් මතුවන දෙයක් නෙවෙයි. ඔයාගේ තාත්තා වගේම මුතුන් මිත්තන් මේ රාජධානිය ගොඩ නැගුවා. ඔයා දැනගන්න ඕන දේ තමයි කුමරුනි, කොහොමද මහේෂ්මතිය මේ තරම් බල සම්පන්න වුනේ? ඇයි ඒක තවමත් ස්ථාවර? අතීතයේදී මේ භූමියේ සිටි පාලකයෝ විශිෂ්ට තීරණ ගත්ත ඒ ජීවිත වෙනුවෙන්. ඒ වගේම ජයගත්තා. ඔවුන් මේ රාජධානිය ගොඩ නැගුවේ ප්‍රායෝගික ආකල්පවලින්, ඥානවත්ව, ඒ වගේම ලේවලින්. ඔබට මා සමග කතා කිරීමට අවශ්‍යද? මගේ රටවැසියෝ මට ආදරේ.
මගේ රාජ්‍යයේ කාන්තාවන් සුන්දරයි. එහෙම නේද? මම දන්නවා ඔයා ගැන දන්නවා කියලා. මම ටිකක් කාර්යබහුලයි කුමරුනේ. ඉතින් ඇයි ඔබට මට කතා කරන්න ඕනුනේ? මට පහර දෙන්න ආපු කෙනා කවුද කියලා ඔබලට හොයාගන්න බැරි වුණත් ඒ කෙනා කවුරු වුණත් අපි කිව්වේ ඔබයි මමයිද? වෙන කවුද? ඔයාගේ ජනතාව දුර්වලයින් බවට පත් වෙලා ඒ වගේම එයාලගේ ආර්ථිකයට මාරක අනුතරක් ඇවිල්ලා බාබේරියන්ලා පහර දෙනවා. මගේ රාජධානියෙත් වෙනසක් නැහැ. ඔබ නැවතත් ශක්තිමත්ව නැගී සිටීම ගැන මට සතුටුයි. මම ඔබට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරනවා. මෝඩෙක් වෙන්න එපා බල්ලා. මාව සතුටු කරගන්න ඕනේ නැහනේ. ඔබේ දන බාහුබලි හිටියනම් එයා කීයටවත් පස ගහන්නේ නැහැ. ඒක ටිකක් අමුතුයිනේ. බාබේරියන්ලා පහර දෙන්න ඇවිත් කඩුව දාලා යනවා. ඔබ මරණයට පත් වුණොත් මම හිතන්නේ ඔබේ සහෝදරිය තමයි රජ වෙන්නේ. එහෙම නේද? එහෙම වුණා නම් ඔබේ රාජධානියත් එක්ක ඇති වෙන්න තිබුණු සම්බන්ධකම මොන වගේ වෙයිද? මොකක්? බාහුබලි ගැන බැලුවොත් ඔහු මගේ සහෝදරයා. මගේ පවුලේ අය එකිනෙකාට කුමන්ත්‍රණ කරන්නේ නැහැ. සමහර විට ඔබ ඔබගේ අය ගැන මීට වඩා උනන්දුවෙන් බලන්න වෙයි. මේ ඉන්නේ බයල්දේ කුමාරයා. අපිට කතා කරන්න පුළුවන්. මේ ඉන්නේ අවිනාශ්ගේ දෙමව්පිය. එයාලගේ පුතා අතුරුදහන් වීම ගැන 50 සල්ලෙන් ඉන්නේ. බලාල්දේව් කුමරුනි අපි තාමත් අවිනාශ් පුතා හොයනවා. උදව් කරන්න. මාලිගාවේ රාජපුරුෂයන් ඔහුව දිගටම සොයනවා. ඒත් බලහල් කුමරුනේ ඔහුගේ ළඟම මිත්‍රයෙක් විදිහට මට විශ්වාසයි ඔබ ළඟ මොකක් හරි තොරතුරක් ඇති කියලා. මට මේ දේවල් මේ විදිහට කියන්න උවමනා වුණේ නැහැ. නමුත් මීට දවස් කිහිපයකට කලින් අවිනාශ් මගෙත් එක්ක කිව්වා එයාට බයක් හිතෙනවා කියලා. බයයි? මොනවටද බය? ඔබලට අවශ්‍ය කෙනා වෙන්න බැරි වෙයි කියලායි ඔහු බයේ පීඩණයෙන් හිටියේ. මොනවා? ඒ අපිට එහෙම දෙයක් කියලා නෑනේ. කොයි පුතාද තමන්ගේ දෙමව්පියන්ට ඒ වගේ දෙයක් කියලා දුක් දෙන්නේ? ඔහු මට ඒක කිව්වා. මහේෂ්මතියේ ජනතාව හිතන්න ඔය ආකාරයෙන් නෙවෙයි කියලා. ඔහුගේ මාර්ගය සොයාගත්තා. ඒත් අපිට කවදාවත් ඕන උනේ නෑ යා එහෙම කෙනෙක් වෙන්න ඕනේ කියලා. නමුත් ඔහු දැක්කේ ඒ ආකාරයෙන් නෙවෙයි. මම ඔහුට කිව්වා මහේෂ්මතියේ ජනතාව හිතන්න ඔය ආකාරයෙන් නෙවෙයි කියලා. එයා ඒකට හිත හදාගෙන හිටියේ. ඉතින් ඔබ ඔහුව වැළැක්ුවේ නැද්ද? මම මගේ උපරිමයෙන් උත්සාහ කළා. පහුවදා උදේ මං ගිහින් බලනකොට ඔහු පැනලා ගිහිල්ලා. නෑ ඒක වෙන්න බෑ. මහරෑ පැනලා යන තරම් මගේ පුතා බයිගුල්ලෙක් නෙමෙයි. ඔයාලා කැමති නම් විශ්වාස කරන්න. මම කිව්වේ මන් දන්නේ නැද්ද? ඔහු රජකුමාරයානේ. ඔහු මොකටද? ඒක එහෙම වෙන්න බෑ. පුතා කොහොමද එහෙම කරන්නේ? මේ විදියට හිතන්නකෝ. ඔයාගේ පුතා කොහේ හරි ජීවත්ව ඉන්නවා. ඉතින් එයා තමන්ගේ සතුට වෙනුවෙන් ජීවත් වෙනවා ඇති. ඔයාලත් සතුටින් ඉන්න. නැහැ. ඔයා කියන විදිහට බයිගුල්ලෙක් නම් ඇත්තමයි එයා තවදුරටත් මගේ පුතෙක් නෙමෙයි. කරුණා කරලා ওই විදියට හිතන්න එපා. ඒ වගේම මේ කාරණාව මාලිගෙන් පිටට යන්න දෙන්නත් එපා. මිනිස්සු එයාලගේ පුතා ගැන වැරදියට හිතන්න පුළුවන්. ඒකට කමක් නැහැ. එයාව හොයන එක නවත්තන්න. දැන් මගේ පුතා කොහේ හරි ජීවත් වෙලා හිටියත් මට දැන් එයා මැරිලා. ස්තුතියි රජකුමරුනි. ඇයි මේ ගැන කලින් අපිට නොකියුවේ බලහල්දේව් කුමරුනි? ඔයා හිතනවද මං එහෙම කෙනෙක් කියලා? මගේ මිතුරාව ප්‍රසිද්ධියේම ලැජ්ජාවට පත් කරන්න තරම් නිවට කෙනෙක් කියලා? ඔබ කියන දේ හරි කුමරුනි. එහෙනම් මට යන්න අවසර දෙන්න. බාහුබලි මෙච්චර රැවිලා මොකද කරන්නේ? ඇත්තේ මං කල්පනා කරමින් සිටියේ. එහෙමද? ඔයාට පුළුවන් මට කියන්න. අම්මා කෙනෙක් කැමති තමන්ගේ පුතාගේ හිතේ තියෙන දේවල් දැනගන්න. කිසිම දෙයක් නැහැ අම්මේ. ඔයා පොඩි දවස්වල ඉඳලම මට නොකියන්න තරම් ප්‍රශ්නයක් තිබුණේ නෑ. මට මතකයි දවසක් බාහුබලි මොකක්ද උනේ? ඔයා මොනවද කළේ? මම හිතන්නේ මගෙන් අතපසු වීමක් වුණා. ලෙගනිය ඔබ දකින්න ලැබීමත් සතුටක්. මම ආවේ ඔයාගේ තොරතුරු කොහොමද කියලා බලන්න වර. ඔයා හොඳින් ඉන්න එක ගැන මට සතුටුයි. ඒ වගේ බියගුළු මිනිමරුවෙක්ට වගේ සහෝදරයව ලේසියෙන් මරන්න බෑ. ඔයා ඒක දන්නවනේ. ඇයි මේ ගැන ඔයා මට කලින් කිව්වේ නැත්තේ බාහුබලි? මම ඇත්තටම කලබල වුණා. මම හිතුවේ එයා හරි කියලා අම්මේ. වරා කුමරු තවමත් අපේ ගෙදර අමුත්තෙක්. ඉතින් අපි ඔහුව ආරක්ෂා කළ යුතුයි. දැන් යමාග්නි කොහෙද? ඇගේ කාමරේ ඉන්නවා. මම කිව්වා කරන දේ තීරණය කරනකම් එළියට එන්න එපා කියලා. ඔයා විශ්වාස කරනවද එයා එහෙම ඉඳී කියලා? එන්න අපි ඉක්මන් කරන්න ඕනේ. ඇයි එකපාරක් ඔහුව මරන්න උත්සාහ කළා. ආපහු කරන්න පුළුවන්. සෙබළු කවුරු හරි මාත් එක්ක එන්න. මම හිතනවා වුන් කලේ මෝඩකමක් කියලා දැන් දුක් වෙනවා ඇති. ඔව් මං හිතන්නේ හැම දෙයක්ම ඉක්මනින්ම දැනගන්න පුළුවන් වෙයි මගේ නැගණිය. මේ මොනවද? ඔයාට බීමට යමක් අයියේ. මම හිතන්නේ ඔබ බෙහෙත් ගත්ත නිසා බොහොම මහන්සියටපත් වෙලා ඇති. ඉතින් මේක බොන්න. ඔව් අනිවාර්යයෙන්ම. ඔයා ගොඩක් හිතා බලනවනේ යමාග්නි. ඔයා නැතුව මම මොනව කරන්නද?
තාත්තේ ඔයා නැවත සනීපෙන් ඉන්න එක ගැන මට සතුටුයි පුතා. මෙහි මොනවද කරන්නේ? ඔයාගේ අයියා තමයි මට එන්න කිව්වේ. එයාට එයාගේ බීම එක මාත් එක්ක බෙදා ගන්න ඕනේ කිව්වා. කොයි තරම් වාසනාවක්ද. මගේ නැගණිය මං වෙනුවෙන් බීම එකක් ගෙනත් දුන්නා. මං හිතන්නේ මුලින් මේක පිය රජතුමා රස බැලුවොත් හොඳයි කියලා. ඒක හරිම රසවත්. නැහැ. තාත්තේ ඔයා හොඳින් නේද තාත්තේ? තාත්තේ තාත්තේ. මොකද උනේ? මෙතන මොකද වෙන්නේ? වස දාලා. තාත්තේ බලන්න එයාලා ඔයාට කරපු දේ. කවුරු හරි එයාගේ වයින් එකට වස දාලා තියෙනවා. එයා මැරුණා. රජු මැරුණා. රජුට දීර්ඝායුෂ ලැබේවා. රජුට දීර්ඝායුෂ ලැබේවා. දීර්ඝායුෂ ලැබේවා. මේ විදිහට බියගුළු ලෙස හැසිරෙන්නේ කවුද කියලා අපි හොයාගන්න ඕනේ. මගේ තාත්තාගෙන් පලිගත්ත කෙනාව. මම ආවේ අනතුරු අඟවන්න. අපේ රහස් කණ්ඩායම අපිට කියලෙවල තිබුණා ම්ලේච්චයෝ නැවතත් උත්සාහ කරනවා කියලා. ඒත් මම පරක්කුයි. මේක පිටිපස්සේ ඉන්නේ ඔවුන් කියලා කිසිම සැකයක් නැහැ. ඔබට ගැන සාක්ෂියක් තියෙනවද? අනිවාර්යයෙන්ම මගේ සෙබළුන් මේක පිටිපස්සේ ඉන්නේ කවුද කියලා හොයාගනි. ඔබේ සෙබළුන්ට කරදර කරන්න ඕනේ නෑ ශිවගාමි. මොකද මගේ තාත්තගේ මිනිමරුවා මේ කාමරය තුලමයි ඉන්නේ. නුඹයි ඒ අනේ කුමරුනේ මම එහෙම දෙයක් කළේ නෑ. තමුන්ගේ සීමාවේ ඉන්නවා. තමුන්මයි මේක කළේ. මේක පිටිපස්සේ මුල ඉඳලම හිටියේ තමුන්. නෑ මම එහෙම කළේ නෑ. ඉන්න එපා. ඒක තමයි ඇත්ත. වසකිනාවේ මට දෙන්න. මේ මෝඩයා යාට පහර දීපු එකේ පලිය ගන්නයි හැදුවේ. බාබේරියන් ලවා මේක කරව ගන්න හැදුවා. නැහැ මම. එහෙනම් කියන්න නැගණිය. ඔයා දන්නවද මෙහෙම දෙයක් කරන්න පුළුවන් කෙනෙක් ගැන? නීතියට අනුව මමයි දැන් රජු. රජු විදියට මගේ පළවෙනි ක්‍රියාව තමයි ද්‍රෝහියාට දඬුවම් දෙන එක. මට ද්‍රෝහි වෙන හැමෝටමත් වෙන්නේ මේ ඉරණම තමයි. එන නැගණිය. අපි දැන්මම මෙහෙන් පිටත් වෙන්න සූදානම් වෙන්න ඕනි. සාකච්ඡා කළා හොඳටම ඇති. නැහැ එපා. මට ඇත්ත එක්ක ඉන්න දෙන්න. දුක් වෙන්න එපා නැගණිය. දැන් ඔහු මැරිලා. මං ඔබ ගැන හොඳින් බලා ගන්නම්. ඇයි ඔබ මෙතනට ආවේ කුමරුනි? අහිංසක මිනිසෙකුට ගෞරව කරන්න. අහිංසකයි? ඒත් කුමරුනි ප්‍රධාන ගුරුතුමන් මට ඊයේ කිව්වා මේ දේශපාලනය කියන්නේ නායකයින් හා රාජ්‍යයන් අතර සෙල්ලමක් කියලා. මේක සෙල්ලමක් නෙමෙයි. මේ විදිහට තමයි හැමදාම දේවල් සිද්ධ වෙන්නේ. බොහෝ අය රාජ්‍යයේ සැකේ නිසා ඝාතනයට ලක් වෙනවා. ඔබ වගේ අයෙක්ට පමණයි හැකියාව තිබෙන්නේ මෙවැනි දුක් විඳින මිනිස්සුන්ගේ ජීවිත ඉරණම වෙනස් කරන්නට. මම හිතනවා මට ඉක්මනින්ම අවස්ථාවක් ලැබෙයි කියලා.